පුළුවන් වනක්ටම් 8 ශ්‍රේණියේ පාඩම කරන්න නම් අනිවාර්යෙන් කාල භේදය අවශ්‍යයි. කාල භේදේ නැතුව පාඩම් ගොඩාක් ඉදිරියට යන්න බෑ. ඒ නිසා කාල භේදය ඔයාලා ඉගෙන ගන්න ඕනේ. මේ කාල භේදය තියෙන්නේ 8 වසරේ පොතේ කලවමේ තියෙනවා. ඒක ඒ නිසා මම පිළිවෙලට කාල භේදය කියලා දෙන්නම් ඔයාලට. මේ 8 ශ්‍රේණියේ දෙවෙනි කොටස අද කියලා දෙන්නේ. මේක කාල භේදය පිළිවෙලට මම කියලා දෙන්නම්. කියලා දෙනකොට ඒ ක්‍රියාමූල කීපයකට එක් විදිහට තමයි ඒක වර නැගෙන්නේ. දැන් මේකේ තියෙන්නේ පඩි කියන ක්‍රියාමූලය. පඩිත්තෙන්, පඩිකිරෙන්, පඩිප්පෙන්. දැන් මේ තමයි එළුවයි කියන්නේ කතෘ. එළුවයි කියන්නේ කතෘ. විලම්භ කාලම්, අතීත කාලය, නිහාල් කාලම්, වර්තමාන කාලය, දීර්ඝ කාලම් කියන්නේ අනාගත කාලය. එතකොට මෙතන නාන් කියන්නේ මම. නාන් කියන්නේ කවුද? මම. නාංගල් කියන්නේ අපි. අවන් කියන්නේ ඔහු. අවල් කියන්නේ ඇය. අවල් කියන්නේ කවුද? ඇය. අවල් කියන්නේ එයා, එතුමා. මේ සිංහල භාෂාවේ නැති එකක්. අවල් කියන්නේ එයාලා, ඔවුන් කියන අර්ථයෙන්. අවල් එයාලා. එතකොට මේ පඩිත්තේ කියන්නේ ඉගෙන ගත්තෙමි, ඉගෙන ගමි, ඉගෙන ගන්නෙමි. සිංහල අර්ථය ලියා ගන්න. ඉගෙන ගත්තෙමු, ඉගෙන ගත්තෙමු, ඉගෙන ගමු, ඉගෙන ගන්නෙමු. ඉගෙන ගත්තේය, ඉගෙන ගනි, ඉගෙන ගන්නේය. ඉගෙන ගත්තාය, ඉගෙන ගනි, ඉගෙන ගන්නීය. අවල් කියන එක අර්ථය. ඊට පස්සේ අවර් කියන එක සිංහලේ විදියට නේ මේ වෙනම එකක් නේ අර තේරුමයි එන්නේ. අවර් කියන එක එයා කියන ඉගෙන ගත්තේය, ඉගෙන ගනි, ඉගෙන ගන්නේය. අවර් හල් කියන එක බහුවචන වෙනවා. ඉගෙන ගත්තෝය, ඉගෙන ගනිති, ඉගෙන ගන්නෝය. එතකොට හරිද? පැහැදිලිනේ. දැන් මේකේ මේ තියෙන ක්‍රියාමූල මේ සටහන මේකට මම දැන් සටහන භාවිතා කරන විදිය වෙනමම දෙනවා. ඊට අමතරව මේ රටාවට දැන් මම ක්‍රියාමූල ටිකක් දෙනවා. මේ ක්‍රියාමූලෙ විතරයි වෙනස් වෙන්නේ. මේකේ වෙනස් වෙන්නේ ක්‍රියාමූලෙ විතරයි. අර අනිත් කොටස් ටික එහෙමම කියනවා. දැන් මෙහෙම මේ ක්‍රියාමූලෙට අපි දානව කුඩි කියලා. පඩි කියලා අයි කළා මෙතන දානවා කුඩි කියලා. කුඩි. එතකොට කුඩිත්තේ, කුඩිකින්රෙන්, කුඩිප්පේ. කුඩිත්තෝ, කුඩිකින්රෝ, කුඩිප්පෝ. දැක්කද? අඩි. අඩිත්තෙන්, අඩිකිරෙන්, අඩිප්පෙන්. වඩි. වඩිත්තෙන්, වඩිකිරෙන්, වඩිප්පෙන්. වාසි. වාසිත්තෙන්, වාසිකිරෙන්, වාසිප්පෙන්. ඒ විදිහට තමයි එන්නේ. පාර්තෙන්, පාර්කිරෙන්, පාර්පෙන්. ඒතකොට ක්‍රියාමූලයේ විතරයි හැම එකෙම වෙනස් වෙන්නේ. මතක තියාගන්න අදාළ තැනට ක්‍රියාමූලය දානවා. අදාළ තැනට ක්‍රියාමූලය දානවා. ඒ නිසා මම මේක මෙතනින් මකලා මම අදාළ ක්‍රියාමූල ටික දෙනවා. මේ පළවෙනි රටාව. මේකට මම සටහන අවසානට දෙනවා කාල භේදේ අවසන් කරලා. දැන් මේකේ මේ ක්‍රියාමූල ටික දැන් ලියා ගන්න ඕනේ. අදාළ තැනට ක්‍රියාමූල ටික ඔයගොල්ලෝ යොදන්න ඕනේ. ඔන්න මම ක්‍රියාමූල ටික මේකේ ලියනවා. කුඩි, වඩි, අඩි, වාසි, යෝසි, සමෙයි, පාර්, එඩු. දැන් මේ කුඩිත්තේ, අඩිත්තේ, වඩිත්තේ මේ විදිහට. කුඩි කියන්නේ බීපන්. වඩි කියන්නේ පෙරපන්. අඩි කියන්නේ ගහපන්. වාසි කියවපන්. යෝසි කල්පනා කරපන්. යෝසි කල්පනා කරපන්. සමෙයි උයපන්. පාර් බලපන්. එඩු ගනින්. එඩු කියන්නේ මොකද්ද? ගනින්. එතකොට නිනෙයි හිතපන්. නිනේ කියන්නේ හිතපන්. එතකොට මේ ඔක්කොම අර විදිහට එන්නේ ක්‍රියාමූලයේ විතරයි වෙනස් වෙන්නේ. ක්‍රියාමූලයේ විතරයි වෙනස් වෙන්නේ. මේ විදිහට එනවා. එතකොට පඩිත්තේන, කුඩිත්තේන, අඩිත්තේන, වාසිත්තේන, යෝසිත්තේන, සමෙත්තේන, පාර්තේන, එඩුත්තේන, නිනෙත්තේන. පැහැදිලිද දැන්? මේ විදිහට එකම රටාවට යන්නේ. තා මේකට මම තව ක්‍රියාමූල ටික ඔයගොල්ලෝට දෙන්නම්. ඒ ක්‍රියාමූල ටික ලියපුවාම මේ විදිහටම ගන්න පුළුවන්.
දැන් බලන්න තව තියෙනවා ක්‍රියාමූල ටිකක්. Pai. Right. Why? Today. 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 Madi. ඔයාලා පෙළ පොතේ තියෙන ක්‍රියාමූල මේ සමහර ඒවා මම දාලා තියෙනවා මෙතෙන්ට. කුලි. කුලි. දැන් මේ බලන්න. තයි. තයි කියලා කියන්නේ මහනවා මහපන්. වයි තියපන් තියනවා තියපන්. උදේ පයින් ගහනවා. උදේ කියන්නේ පයින් ගහපන් කියන අර්ථේ. පයින් ගහනවා. විදේ හිටවනවා. දැන් පළ වගේ දේවල් හිටවනවා. මඩි නමපන්. මඩි නමනවා. කුලි නාපන්. කුලි කියන්නේ නාපන්. දැන් මේ සියලු ක්‍රියාමූල අන්න අර දුන්නේ පළවෙනි වගුව ඒකේ ක්‍රියාමූලය අයින් කරලා ඔයාලට කැමති ක්‍රියාමූලයක් දාලා ඔයාලට શબ્ද කරන්න පුළුවන්. පඩි කියන එක අයින් කරා කුඩි, අඩි, සමේ, උදේ ඕන එකක් දාන්න විදේ ඕන එකක් දාන්න. අනිත් කොටස් ටිකෙන් දැන් පඩිත්තේ හිත්තේ එහෙමම තියෙනවා. පඩි කියන ක්‍රියාමූල විතරයි ඉවත් වෙන්නේ. පැහැදිලිද? ලබන සති ඊළඟ පාඩම කරනවා මම 2 වෙනි කොටස මේකේ මේ 9 වසරත් මේකම තමයි තියෙන්නේ. 8 වසරත් කාල බෙහෙත් තියෙනවා. මේ කාල බෙහෙත් හරියට පැහැදිලිව මම ඔයාලට උගන්වන්නම්. සටහනක් තියෙනවා. සටහනක් දෙන්නම්. එතකොට කිසි ගැටලුවක් නැහැ. මේකේ දෙවෙනි කොටසක් තියෙනවා. 2 වෙනි කොටසක් තව තියෙනවා මේ කාල බෙහෙත් කියලා දෙන්න. මේ පළවෙනි රටාව. රටා තුනක් තියෙනවා මේක. රටා තුනම මම කිය ප්‍රධාන රටා දෙකයි අනිත් රටාවක් නෑ. ඒකට අපි වෙනම ලියන්න තියෙන්නේ. ඒලා මම සටහනක් දෙනවා. මේවා භාවිතා කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව මම සටහනක් දෙනවා. එහෙනම් දැන් හැමෝම මේක ලියාගෙන ඊළඟ 2 වෙනි කොටසේදී ඊළඟ සතියේදී සූදානම් වෙන්න. එහෙනම් සියලු දෙනාටම ආයිබෝවන් වණක්කම්. අපි ඊළඟ 2 වෙනි කොටසේදී හමු වෙමු.